නූල් තුනේ ඕලොක් මැෂින් එකේ දැති සෙට් එක ඉස්සරහට සහ පස්සට ගන්නේ කොහොමද? මේ ක්‍රමය ඉන්දියන් මැෂින් එකටත් චයිනීස් මැෂින් එකටත් දෙකටම අදාළයි. සමහරක් විට ඔබට ඔබේ මැෂින් එකේ දැති සෙට් එක ප්ලේට් එකේ ඉස්සරහා හෝ පිටිපස්ස පැත්තේ වැදිලා ඩකඩක් ගාලා සද්දයක් ඇහෙනවා කියලා නිරීක්ෂණය වෙන්න පුළුවන්. අන්න ඒ වෙලාවට ඔයාට හොයාගන්න බෑ දැති සෙට් එක ඉස්සරහට සහ පස්සට ගන්නේ කොහොමද කියලා මම දැන් මේ පෙන්වන්නේ. ඒකට බුරුල් කරන්න ඕන ඇණිය සහ පිටිපස්සට හෝ ඉස්සරහට තල්ලු කරන්න ඕනේ කොතනින්ද කියන එක. ඉතින් අපිට පේනවා මැෂින් එකේ ෆීඩ් රෙගියුලේටර් එක. මම කලින් ඔයගලන්ට කියලා දීලා තියෙනවා මැහුම් පරතරය හදාගන්න තැන. එතකොට ඒ ෆීඩ් රෙගියුලේටර් එකට මේන් ෂාෆ්ට් එකත් එක්ක කනෙක්ට් වෙලා රෙගියුලේටරේ අනිත් පැත්ත කනෙක්ට් වෙලා තියෙන්නේ මෙන්න මේ ෆීඩෝ එක හයි වෙලා තියෙන බාර් එකට. එතකොට රෙගියුලේටර් එක කනෙක්ට් වෙන්නේ ෆීඩ් බාර් එකට මෙන්න මේ ඇනේ. දැන් ඔබට ඒ ඇනේ පේනවා. අපි කරන්න ඕනේ ඉස්සෙල්ලාම ඒ ඇනේ බුරුල් කරන්න. ඒ ඇනේ බුරුල් කරලා අපිට පුළුවන් ෆීඩ් බාර් එක හයි වෙලා තියෙන ෂාෆ්ට් එකත් එක්ක තියෙන කොටස. ඒ කියන්නේ ෆීඩ් බාර් එකේ හයි වෙලා තියෙන යට කොටස. මැෂින් එකේ වම් පැත්තෙන් දකුණු පැත්තටම ඔයාලට පේන්නේ දෙපැත්තෙන් යන දෙකක් දාලා ෂාෆ්ට් එකක් හයි කරලා තියෙනවා. අන්න ඒ ෂාෆ්ට් එක ඇතුළට තමයි හයි කරලා තියෙන්නේ ෆීඩ් එකක හයි වෙලා තියෙන ෆීඩ් බාර් එක සහ රෙගියුලේටරේ ඉඳන් එන කනෙක්ටර් එක. අන්න ඒ ඇනේ වුරුල් කරපුවාම අපිට පුළුවන් ෆීඩ් එක ඉස්සරහට සහ පිටිපස්සට තල්ලු කරගන්න. එතකොට අපි මැෂින් එක අපි ඇඩ්ජස්ට් කරලා තියෙන ස්ටිච් ලෙන්ත් එකට, ඒ කියන්නේ මැහෙන ප්‍රමාණය, මැවුම් ප්‍රමාණය අපි ඇඩ්ජස්ට් කරලා තියෙන ප්‍රමාණයට සාපේක්ෂව ගන්නකොට ප්ලේට් එකේ ඉස්සරහා පැත්තේ හෝ පිටිපස්සේ හෝ වදිනවා නම් අපිට පුළුවන් ඒක මැද්දට ඇදලා ගන්න. එහෙම කරලා ඉවර වෙලා අපිට පුළුවන් අපි නැවත බුරුල් කරපු ඇනේ තද කරන්න. සමහරක් වෙලාවට ඔයාලට මේ වැඩේ කරන්න ගියාම එකපාරින්ම කරගන්න බැරි වෙන්න පුළුවන්. තියෙන පොසිෂන් එක වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඒ වෙලාවට සරලවම මේක තියෙනවන හරි තැන හොයාගන්නේ කොහොමද කියන එක ගැන කතා කරොත් ඔයා කරන්න ඕනේ මේ ඇනේ බුරුල් කරලා ඊට පස්සේ අතින් මැෂින් එක කරකවන්න කලින් ලාවට මේක චුට්ටක් තද කරලා බලන්න ෆීඩ් එක ඉස්සරහා පැත්තේ හෝ පිටිපස්සේ වදිනවද කියලා ප්ලේට් එකේ. ඒ වදින් නැති ප්‍රමාණයට තියලා ඇනේ තද කරගන්න. ඊට පස්සේ අතින් කරකවලා බලන්න ඉස්සරහා පැත්තේ හෝ පිටිපස්සේ වදිනවද කියලා. නියම විදියට තියා ගන්නවා නම් ඔයා කරන්න ඕනේ ෆීඩ් එක පහළට ගිහින් ඉහළ එනකොට දැටි සෙට් එක දැන් උඩට ඇවිල්ලා ප්ලේට් එකෙන් උඩට එනකොටම ප්ලේට් එකේ ඉස්සරහා පැත්තේ ෆීඩ් එක වැඩ කරන්න දීලා තියෙන ධාරය ඇතුලේ ප්ලේට් එකේ වදින නොවැදින ගානට තියලා ඇනේ තද කරන්න. එතකොට හිර වෙන්නෙත් නැතුව කිසිම ගැටලුවක් නැතුව රෙද්ද පිටිපස්සට තල්ලු වෙනවා. ඉතින් ඔයගලන්ට සමහරක් වෙලාවට ෆීඩ් එක වැඩ කරන්නේ නැතුව එකම තැන නැවතිලා තියෙනවා නම්, එහෙම නැත්නම් හරියට පිටිපස්ස තල්ලු කරන්නේ නැතුව හිර වෙනවා නම්, අන්න ඒ වගේ වෙලාවට ඔයගලන්ට පුළුවන් මේ විදිහට ෆීඩ් එකේ පොසිෂන් එක නිසා මැෂින් එකේ මොන හරි ගැටලුවක් වෙලා තියෙනවා නම්, අන්න ඒ වෙලාවට ඔයගලන්ට පුළුවන් ෆීඩ් එකේ පොසිෂන් එක මේ විදිහට වෙනස් කරගන්න. එතකොට ඔයාට හරියටම අඳුරගන්න වෙනවා මැෂින් එකේ ඒ වෙලාවේ තියෙන ගැටලුව මොකක්ද කියලා. ෆීඩ් පොසිෂන් එක කියන්නේ සෙට් එක තියෙන තැන, ප්ලේට් එකෙන් උඩට එන තැන වෙනසක් නිසා ඇතිවෙච්ච ගැටලුවකදී ඔයගලන්ට පුළුවන් මේ විදිහට ෆීඩ් එක ඇඩ්ජස්ට් කරගන්න. හැබැයි ඒක අඳුරගන්න එක තියෙන්නේ ඔයගලන්ගේ අතේ. ෆීඩ් එකේ පොසිෂන් එක කොතනද කියන එක හරියට අඳුර ගන්න ඕනේ. නරක තැනක ඉන්නවද හොඳ තැනක ඉන්නවද කියන එක. ඉතින් ඒක අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් ඔයගලන්ට ඉන්දියන් සහ චයිනීස් නූල් තුනේ ඕලොක් මැෂින් ගැන මම මීට කලින් කරලා තියෙන වීඩියෝස් ටික බලුවා. ඉතින් ඒ වීඩියෝ ටිකත් බලන්න. එතකොට ඔයගලන්ට මේ හා සම්බන්ධ අනිත් දැනුමත් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ ටික බලලා ඒවත් එක්ක ගොඩක් වෙලාවට මම දන්න දෙයක් තමයි ලෙඩේ හොයාගන්න බැරුව යනකොට වීඩියෝ එකක් බලලා ඒක හරියට
දෙයක් තේරුම් ගන්න බැරි වුණාම කාට හරි කතා කරන්න හෝ වෙන දෙයකට උත්සාහ කරනවා. එහෙම කරන්නේ නැතුව එතකොට කරන්න ඕනේ ඒ හා සම්බන්ධව තියෙන ඒ මැෂින් එක හා සම්බන්ධව තියෙන අනිත් ඒ ගැටලුවට අදාළ වීඩියෝ ටික බලන එක. එතකොට ඔයාටම තනියෙන් ඒ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් channel එක subscribe කරන්න, bell icon එකට click කරන්න. මේ වගේ ප්‍රශ්න තියෙන ඔයගොල්ලන්ගේ යාළුවන්ට දකින්න වීඩියෝ ටික share කරන්න. ඉතින් මම ඉක්මනට ඔයගොල්ලන්ට මේ වගේම තව වීඩියෝ එකක් අරගෙන එන්නම්. මතකයිනේ මම කියපු දේ. ඔයගොල්ලන්ට ගැටලුවක් තියෙන වෙලාවට ඒ සම්බන්ධව හොයන පළවෙනි වීඩියෝ එක බලලා අයියෝ මගේ ප්‍රශ්නෙට මේකට උත්තරේ නෑනේ කියලා හිතන්නේ නැතුව ඒ වීඩියෝ එකකින් Tamanට ගන්න තියෙන දේවල් ටික අරගෙන ඔයාගේ ගැටලුව හා සම්බන්ධ අනිත් වීඩියෝ ටිකත් බලන්න. එතකොට ඔයාට ඒ මොහොතේ අවශ්‍ය දැනුමට අමතරව ඉදිරියේදී යම්කිසි ගැටලුවක් ඇති වෙනවා නම් ඒ ගැටලුවට පිළිතුරක් අර වීඩියෝ බලන ගමන්ම ගන්න පුළුවන්. එතකොට ඊළඟ දවසේ ඔයාට ප්‍රශ්නයක් ආපුවාම හරිම ලේසි. ඔයා ඊට කලින් ඒ සම්බන්ධව දැනුවත් වෙලා තියෙනවා. ඉතින් බොහොම ස්තුතියි මගේ වීඩියෝ බලනවාට. මම ඉක්මනින්ම එන්නම් ඕගලන්ට හොඳ වීඩියෝ එකක් අරගෙන. subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න.